මේ දවස්වල ෆ්ලෑෂ්බැක් සංගීත කණ්ඩායමට සමාජ මාධ්‍ය ඔස්සේ චෝදනා එල්ල වුණා. මේ ගැන ඇත්ත දැනගන්න හිරු අපි කතා කළා ෆ්ලෑෂ්බැක් නායක රොෂාන් ෆර්නැන්ඩෝට. රොෂාන්, මොකද්ද ඇත්තටම මේ සිදුවීම? ඔව් අපිත් දැක්ක. මට තියෙන ප්‍රශ්නේ තමයි මේ කෙලින් කතා කරනවා කියන්නේ ඒකටද කියන එක. දැන් සාමාන්‍යයෙන් අපිට ප්‍රශ්නයක් තියෙනවා නම් කාත් එක්ක හරි අපි එයාට එක්ක කෝල් එකක් දෙනවා, නැත්නම් එයාව හම්බ වෙනවා. අහලා කෙලින් කතා කරන ප්‍රශ්න විසඳ ගන්නවා. දැන් මේ වීඩියෝ එකක් කරලා Facebook එකට දාලා කෙලින් කතා කරනවා කියන එක මම දන්නේ නෑ ඒක කොච්චර දුරට හරිද කියන එක. ඇත්තටම එයා කියලා දෙන්නේ අපි එයාට බැක් කරන්නේ නෑ කියලානේ. ඔව්, අපි එයාට බැක් කරන්නේ නෑ. ඒකට හේතුවක් තියෙනවා. ඒ හේතුව දැනගන්න අපිට කතා කරන්න ඕනේ. ඒ වගේම තව මට ප්‍රශ්නයක් අහන්න තියෙනවා. තව ඔය ගායිකාවට මේ මේරියන්ස් බැක් කරන්නේ නෑ. වායෝ බැක් කරන්නේ නෑ. ඩැඩි බැක් කරන්නේ නෑ. සරිත් සුරිත් බැක් කරන්නේ නෑ. ඉන්ෆිනිටි බැක් කරන්නේ නෑ. ඒ ඇයිද දන්නේ නෑ. එතකොට ෆ්ලෑෂ්බැක් විතරක් මෙයා මෙන්ෂන් කරන්නේ ඇයි කියන එක මට ප්‍රශ්නයක්. ඒ වගේම එයා කියලා තියෙනවා මේ අලුතෙන් ඉන්න මල්ලිලා හොඳට ගහනවා කියලා. ඇත්ත අපිත් දන්නවා. හොඳ දක්ෂ කොල්ලෝ ඉන්නවා, හොඳට ගහන කොල්ලෝ ඉන්නවා. ඉතින් ඒ අලුත් මල්ලිලාට කියලා ගහ ගන්නකෝ. ඒ ෆ්ලෑෂ්බැක් පස්සේ ෆ්ලෑෂ්බැක් විතරක්ම අල්ලන් දඟලන්නේ නැතුව. එහෙම නේද? මට හිතෙන්නේ අවධානය ගන්න තමයි ඕක දාලා තියෙන්නේ. වෙන මොකුත් නෙමෙයි. අවධානය ගන්න. ඒ වගේම අර ගායකයෙකුත් මේ දාලා තිබ්බා, අපි ඒකත් දැක්කා. ඒක නම් මේ අපිටත් හිතා ගන්න බෑ මොකද්ද කියලා. මොකද මේ මං හිතන්නේ එයාව අපිට මේ අවුරුද්දක කාල සීමාවෙම හම්බ වුණේ දෙපාරක් විතර. පස්සේ අපිට හම්බුනේම නෑ, ඔර්ගනයිසර්ලා ඇහුවේවත් නෑ අපෙන් මේ ආටිස්ට් කෙනෙක් ඉන්නවා මෙයාව දාන්නද කියලා. මම හිතන්නේ ඒක එයාගේ ජනප්‍රියත්වය මේ පිරිහිලා අඩු වෙලා කියන එක තමයි මට හිතෙන්නේ. මොකද නැත්තම් අහන්න ඕනනේ. ඉතින් ඒක නිසා ජනතාව, ඒ කියන්නේ රසිකයෝ ප්‍රතික්ෂේප කරලා තියෙන එක අපි අලුතෙන් ප්‍රතික්ෂේප කරන්න ඕනේ නෑනේ. ඒක මං හිතන්නේ ඒක සාමාන්‍ය එයාගේ මේ හිට් එක පිළිබඳ ප්‍රශ්නයක්. ඒ වගේම එක දෙයක් මං ඒකේ දැක්කා, එයා අර බෑන්ඩ්ස් වලට කියලා තියෙනවා මේ බැකින් බෑන්ඩ්, බැකින් බෑන්ඩ් කියලා. ඉතින් ඇත්තටම ඒකෙන් කියන්නේ මේ අපි ආටිස්ට්ලා උඹලා බැකින් බෑන්ඩ්, උඹලා අපිට බැක් කරන්න ඕන කියන වගේ හැඟීමක් එයා දීලා තියෙනවා. මං හිතන්නේ මේකෙන් ගන්න ඕන සමස්ත අපේ බෑන්ඩ්ස් වල ඉන්න අය මේ ඒ විදිහට ගරුත්වයක් දීලා තියෙන එක හරිද කියලා, සහ මේ ඔය බෑන්ඩ්ස් වල කොල්ලෝ මේ අතින් වියදම් කරන් ඇවිල්ලා තමයි ප්‍රැක්ටිස් කරන්නේ. ලොකු කැපකිරීමක් කරනවා. ඒ කැපකිරීමට දීපු හොඳ උපහාසාත්මක ගෞරවයක් ඒක. ඒක නිසා ඒ ගැන අපේ බෑන්ඩ්ස් වල මල්ලිලා තීරණයක් ගනි. ඉතින් සමස්තයම ගත්තාම මට හිතන්නේ, මට මේ සමස්තයම ගත්තාම මට හිතෙන්නේ මේ අවධානය ගන්න කරපු වැඩක් හැටියට, අවධානය ගන්න කරපු වැඩක් හැටියට. ඉතින් අපිට අපේ වෘත්තීය ඇතුලේ මේක හරියට අරගෙන යන්න, මේකේ ක්වොලිටි එකක් තියාගන්න යම් යම් තීරණ ගන්න වෙනවා. ඉතින් ඒ තීරණ ගත්ත හින්දා තමයි ෆ්ලෑෂ්බැක් අවුරුදු 33ක් මෙතන තියෙන්නේ. ඒක අනුමත කරලා තියෙනවා ජනතාව. මේ වෙනකොටත් ලොකු සෙනඟක් අපේ ෂෝ වලට එනවා. ඒ මිනිස්සු දන්නවා ඒ මිනිස්සු වෙනුවෙන් අපි සාධාරණයක් කරනවා කියලා. ඉතින් ඒ ආදරේ මට ඇති. මොකද මේ චරිතයක් නැති මිනිස්සුන්ගෙන් චරිත සහතික අපිට එපා. අපිට හොඳ මිනිස්සු ටිකක් ඉන්නවා ආදරේ කරන. මේ මිනිස්සුන්ගේ ආදරේ අපිට ඇති. ඒක නිසා මං අහලා තියෙන්නේ කොහොම පටන් ගත්තත් මොන විදියට පටන් ගත්තත් ලස්සනට ඉවර කරන්න කියලා. ඉතින් අපිට ඕනේ ඒක. ඒක නිසා මේ එලිමහන් ප්‍රාසංගික කලාවේ ඔය ෂෝ බලන්න එන අහිංසක දුප්පත් මිනිස්සුන්ට, පවුල් පිටින් එන මිනිස්සුන්ට හොඳ දේ දෙන එක මගේ වගකීමක් කියලායි මං දන්නේ. මට හිතෙන්නේ. ඉතින් ඒක ඉදිරියටත් කරනවා. Thank you. යන්නේ නෑ ඔබ.